මිනිස්සු දන්නවා මේ අක්කර භාගයක් අල්ලගෙන තියෙන පොළොව භාගය. අහිංසක මිනිස්සු. අන්න මේ අහිංසක මිනිස්සු ආන් අර පෙරෝලේ. උඹගේ ඔළුව පලලා යවන්නේ බලාගන්න. උඹ මොකද ඔය රෙකෝඩ් දාගන්නේ? නෑ රෙකෝඩ් දාන්නේ ඈ? උඹ රෙකෝඩ් නෙමෙයි ඕන එකක් දාගන්නේ. මට තියෙන බලය, මට තියෙන අයිතිය. හරිද? මේක අහිංසක මිනිස්සුන්ට මේවා කරන්න අපි දෙන්නේ ඉතින් මං මොනවද වචනයක් කිව්වේ නෑ මම ආවා පොළට. මොකද්ද කිව්වේ වචන? ඔය කට්ටියට මට බිස්නස් එක දරා ගන්න බැරි ඔය දෙන්න කෑ ගහනවා. ඔයාලා බිස්නස් එක කරගන්න අද දවසේ මේ ඊට පස්සේ දාන්න දෙන්නේ නෑ. ඊට පස්සේ දාන්න දෙන්නේ නෑ. මේ බලන්න මෙතන ඉඳලා අන්න අර අතන කෙරවලටම දාලා තියෙන මේක දීලා තියෙන. මේ මේක අයින් කරන්න ඕනේ. මේ මෙයා කොහෙදෝ ඉඳලා ඉවරලා අර මං අවස්ථාවක් දුන්නා. කවුද කියලා. හරිද? ඒකල්ලා ඉවරලා මේක සෙල්ලම් නටනවා. අර එහා පැත්තේ උන්ට බඩු දාන්න දෙන්නේ නෑ. පාරක් දෙන්න ඕනලු පාලය උලන ගහනවා. උඹලා කවුද යකෝ? එහෙම කරන්න මොක්කොද? රෙකෝඩ් කරගනින් උඹ. රෙකෝඩ් කරගනින්. උඹ රෙකෝඩ් කරගත්තට අපි බය වෙන්නේ නෑ. සාධාරණ විදියට වැඩ කරන්න ඕන. නෑ නෑ දෙන්නේ නෑ. මේ මං දැන් පොලෙන් භාගයක් දීලා. දෙයක් නෑ මං තවත් මේකේ කතන්දර දානවා සෙල්ලම්. එව්වා ගමේ කන් ඥාති දැන් මේක නෑ මේක නැතුණා කියලා මොකද අපිට වෙන්නේ? ඒක කමක් නෑ. මං ඔයා ගැන නෙමෙයි. ඔව්. ඔයාගෙන් අපි නෑ මේක නැතුණා කියලා මොකද වෙන්නේ කියලා අහන්නේ. අහිංසකයන් දිහා බලලා ඉවරලා තමයි වැඩ අවස්ථාව ඔය දෙන්න දර්ශන. ඔයා ඒක රැකගන්න දන්නේ. අපි යන්න. ඔයා ඒක රැකගන්න දන්නේ. බොරුවට අපිට අපි තව අපේ ළමයි දෙන්නෙක් තුනෙක් ඔව් ඒක තමයි. ඒක තමයි. ඈ? කට්ටිය ඉන්නවා ඒක තමයි. ඒක නෑ ඔබතුමාලා අපිත් මේ පොඩ්ඩක් බලේ ආවට පස්සේ නෑ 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 බලේ නෙමෙයි බලේ නැති කාලේ ආණ්ඩු නෑ ආණ්ඩු නැති කාලේ මේ පොළ වෙනස් කරේ. යන්න සමා වෙන්න. ආණ්ඩු නැති නෑ ඉන්නවා පොඩ්ඩක් ඉන්න. බයටත් එක්ක යන්න ජීවත් වෙන්න ඕන තාත්ති කාලයක්. ඒක තමයි යන්න. නිකන් මේ උඹ නිකන් මේ උඹ චන්දිය වරෙන්කො මේ එන්නකො. ඔව් එතන මේ වරෙන්කො යන්න. යමන්කො. ඇයි ඇයි නෑ ගහන්න. මොකද ඈ? උඹට කිව්වා ඒක දාන්න බං මට ගාන මේ වරෙන් උඹ මේ වරෙන් උඹ මේ උඹ මේ වරෙන් ගහන්න ගහන්න ගහන්න. මේ වරෙන් උඹ මේ වරෙන් ඇයි එන්නේ? වරෙන්කො බෑ මා මරන්නේ. මේ වරෙන් මරන්න. මා මරන්න. උඹට හරි. ඒ ඒ අය ගහන්න.